ආයිබෝවන්. කොවිඩ් හින්දා ඇඳටම වෙලා වැඩියෙන් නිදා ගන්නවද? සින්දුවක්කුත් තියෙන්නේ S2 පියාන නිදා ගන්න මට බෑ කියලා නේද? S2 පියාන්න නැතුව නිදින මිනිස්සු ගැන මං නම් දන්නේ නැහැ. හොරට එහෙම නිදි වගේ ඉන්න පුළුවන්. එහෙම නම් S2 පියාන්න නැතුව නිදියන්න බෑ. තව සින්දුවක් තියෙනවා නිින්ද නැති රැයේ සඳ කඳුළු මීදුමේ කියලා. ඉතින් මේ නින්දනේන රාත්‍රිය කියලා තව එකක් තියෙනවා. මේ ඔක්කොම නින්ද ගැන කතා කරන්නේ. මම මොකද අද මේ නින්ද ගැන කතා කරන්නේ? නින්ද ගැන කතා කරන්න හේතුවක් තියෙනවා. නින්ද ගැන අපි දැනගන්න ඕනේ. මේ දවස්වල කොවිඩ් නිසා ඕගොල්ලෝ ඇඳට වෙලා නිදියනවට ඇරෙන්න අනිත් ඔක්කොම කරනවා ඇති. ඊට පස්සේ පැමිණිලි කරනවා ඇති අපිට නින්ද යන්නේ රැයට නින්ද යන්නේ නින්ද ගියේ පාන්දර මට ඊයේ රෑ නින්ද ගියේම නෑ එහෙම කියලා කියනවා ඇති. දබර වෙලා එහෙම වුණාම නිින්ද යන්නේ නැති අයත් ඒවත් කියනවා ඇති මේ දවස්වල හරි ස්ට්‍රෙස් මට නිින්ද යන්නේවත් නැහැ. ඇත්තටම නිින්ද මිනිසුන්ගේ ජීවිතයට අවශ්‍ය දෙයක්. නිින්ද කියන්නේ මිනිසුන්ගේ ජීවිතයට අවශ්‍ය කරන ජීව විද්‍යානුකූල අවශ්‍යතාවයක්. අපේ ජීවිත කාලයෙන් 3න් 1ක් නිදා ගන්නවා. කොච්චරද? 3න් 1ක්. ඒ කියන්නේ අවුරුදු 60ක් කෙනෙක් ජීවත් වුණොත් අවුරුදු 20ක් යා නිදියගෙන. ඉතින් නාන කාමරේ ඉන්න වෙලාවලුත් මේ අවුරුදු 6මාරක් කියනවා සමහර අයගේ. සමහර අයගේ අවුරුදු 4මාරයි කියන ඒ වගේ එහෙම කාලයක් තියෙනවා. කන්න මෙච්චර වෙලා එහෙම බැලුවම අපි වැඩ කරලා තියන්නේ හරි අඩුවෙන්. වැඩ කරලා තමයි අඩුවෙන්ම වෙලාව ගින් තියෙන්නේ. දැන් නිින්ද ගැන කතා කරන්න මට හේතු දෙකක් තියෙනවා. පළවෙනි හේතුව තමයි මේ නිින්ද අපේ ශරීරයට අවශ්‍ය දෙයක්. ජීව විද්‍යානුකූලව වෛද්‍යවරු කියන්නේ පැය 5ක් 6ක් අතර ප්‍රමාණයක් වැඩුණු මිනිසෙක් නිදිය ගන්න ඕනි කියලා. හැබැයි මතක තියාගන්න වැඩුණු මිනිසෙක්. පුංචි බබෙක් ඊට වඩා ගොඩක් වෙලා නිදිය ගන්න. ඉපදිච්ච ගමන් බබෙක් හැමතිස්සෙම නිදිනේ. යාගේ ශරීරයේ සෛල වැඩෙන්නේ යා විවේකයෙන් නිින්දෙන් ඉන්නකොට. ඊට පස්සේ මහලු වයසට ගියාමත් නිින්ද අත්‍යවශ්‍යයි. හැබැයි සමහර අයට නිින්ද යන්නේ නැහැ. විවිධ සංකූලතා නිසා දියවැඩියා වගේ රෝග තත්ත්ව සමය ආසාදන විශේෂයෙන්ම සමය ආසාදන ඇති වුණාම හැම කස්නවා වගේ දැනුනොත් නිින්ද යන්නෙම නැහැ. ඉතින් නිින්ද අපි හැම කෙනෙකුටම අවශ්‍යම දෙයක්. ඉතින් ඉගෙන ගන්න ළමයෙකුට නිින්ද වැදගත් වෙනවා. ඇයි? ඇත්තටම නිින්ද වැදගත් වෙනවා. නිින්දේ අවස්ථා දෙකක් තියෙනවා. නොගැඹුරු නිින්ද සහ ගැඹුරු නිින්ද. ඒක ඉංග්‍රීසියෙන් නම් කියනවා rapid eye movement, non rapid eye movement කියලා. දැන් ඒ නොගැඹුරු නිින්දට තමයි rapid eye movement කියලා කියන්නේ. අපි නිින්ද ගිහිල්ලා ටික වෙලාවක් යනකොට නිින්දී අපි හැබැයි අපේ ඇහි ඇස්පිය චලනය වෙනවා. ඇහි බෝලේ එළවෙනවා. ගැඹුරු නිින්දක නෙවෙයි ඉන්නේ. non rapid eye movement එකේදී අපේ ඇහි බෝලේ චලනය වෙන්නේ නැහැ. පැය එකහමාරක් දෙකහමාරක් වගේ අතර කාලයක් තමයි නිදිය ගන්නෙ. පාන්දර ජාමේ තමයි මේ නිින්ද ඇති වෙන්නේ. ඒ වෙලාවට තමයි ඔය ගෙවල් වලටත් හොරු පනින්නේ. අර බබාලා ඉන්න ගෙවල් වලට නම් හොරු පනින්නේ නැහැ කියලා කියනයි. බබා කොයි වෙලාවෙ නිදියකට නැගිටියිද දන්නේ නැහැ. ඉතින් මේ rapid eye movement කියන වෙලාවේ ඇත්තටම අපිට හීන පේන්නේ නැහැ. හීන පේන්නේ නැහැ. ඒ නිින්ද හරීම මේ ඉක්මනට ඇහැරවන්න පුළුවන්. ඒ ඇහැරෙව්වහම නිකන් කන්ෆියුස් වෙලා වගේ නෑ. ඒ හැරපු ගමන්ම අපි දන්නවා කොතනද ඉන්නේ, කොහෙද ඉන්නේ, කොච්චර වෙලා නිදිය ගත්තද, කාගේ ගෙදරද කියන එක අපිට අදහසක් තියෙනවා. හැබැයි non rapid eye movement එකේදී ඒ කියන්නේ ඇහැ හෙලවෙන්නේ නැති වෙලාවේදී අපි තදින් නිින්දේ ඉන්නේ. ඒ වෙලාවට ඇහැරුණොත් නිකන් කොතනද ඉන්නේ, මොකද කරන්නේ කියලා එහෙම හිතන්න බෑ. මම පුංචි කාලේ 2-3 දවසක්ම මේ ඉස්කෝලේ යන්න ඇදගෙන තියෙනවා. හොස්ටල් එකේදීම හැන්දෑවේ නිින්ද ගිහිලා හම්බේ. එහෙම තද්ද නිින්දක ඉඳලා තියෙන්නේ. එතකොට ඇහැරෙව්වහම එකපාරට පරක් වෙලා කොහොම මම ඉතින් ඇත්තටම හිතනවා ආනි ඉස්කෝලේ යන්න තියෙනවනේ කියලා. මේක බලන ඕගොල්ලෝ කී දෙනෙක් එහෙම කරලා ඇද්ද? ඔයගොල්ලෝ ලැජ්ජාවට කියයි නෑ අපි එහෙම කරලා නෑ. අපි නම් එහෙම කරලා නෑ කියලා මම දන්නවා. එහෙම නිින්දෙන් අහම්බෙන් ඇහැරුණාම එහෙම දේවල් වෙනවා. තව හොඳ දෙයක් තියෙනවා. නොගැඹුරු නිින්දේදී හීනියක් දැක හිටියොත් එහෙම ඒ හීනේ නැවත ඊළඟට නිින්ද ගියාම කන්ටිනියු කරන්න පුළුවන්. ඒ කියන්නේ ඒ හීනෙම දෙවනි පාර්ට් එක පේනවා අපිට. මේ හරියට ඉන්ටර්වල් එකෙන් පස්සේ පික්චර් එකක් බලනවා වගේ. එහෙම නැත්නම් ඇඩ්වර්ටයිස්මන්ට් එකකින් පස්සේ නාට්‍යයක් බලනවා වගේ. හැබැයි නොගැඹුරු නිින්දේදී අපි මේ ගැඹුරු නිින්දේදී අපි ඇහැරුණාම ඒ දකින්න හීන නැවත අපිට පේන්නේ නැහැ. ඉතින් ওই හීන ගැන කියනකොට කියනවානේ හීන කියන්නේ මනසේ තැන්පත් වෙලා තියෙන සිතුවිලි අඳුරු තැන්වල තියෙන සිතුවිලි එලියට එන විදිහ කියලා. ඉතින් සිග්මන්ඩ් ෆ්‍රොයිඩ් මහත්තයා ඒ ගැන කියලා තියෙනවා හීන විශ්ලේෂණය ගැන. එයා කියන්නේ හීන කියන්නේ අපේම ඇඳුරු අවිඥානය කියලා. ඉතින් ඒක එහෙම වෙන්නත් පුළුවන්. හැබැයි අපි අකමැති දේවලුත් හීනෙන් පේනවා. ඒ කියන්නේ අපි බයයි සමහරවිට අපිට සමීපය මැරෙයි කියලා ඒ හීනෙන් පේනවා.
මැරෙනවා කියලා. ඒතර අපිට පහුවෙන්දට කියනවා එහෙම හීන දකින්න කොහොඳයි. එහෙම නරක හීනයක් දැක්කොත් ගිහින් දෙහි ගහකට කියන්න කාටවත් කියන්න එපා. එහෙම කියලා ඉස්සර කාලේ අත්තම්මලා ලොකු අත්තලා අපිට කියනවා නේද? ඊළඟ කාරණේ තමයි දැන් අපි කතා කරන්නේ මේ හීනේ තියෙන නින්දේ තියෙන අක්‍රමිකතා මොනවද? ගොඩාක් තියෙන පැමිණිල්ලක් තමයි නින්ද යන්නේ නැති එක. ඊළඟට නින්දෙන් ඇවිදින එක. ඊළඟ එක නින්දෙන් අමුතු ක්‍රියාකාරකම් කරනවා, ගහ ගන්න යනවා, මේවා කරනවා, හීනෙන් දොඩවනවා. හීනෙන් කියවන එක ගැන ඔයගොල්ලෝ අහලා තියෙනවා වෙන්නත් පුළුවන්. දයාරත්න රණතුංග මහත්මයාගේ ආදරණීය බිරිඳ අමරා රණතුංග මහත්මිය සින්දුවක් කියනවා. ඊයේ රෑ ඔබ හීනෙන් දෙඩවූ ඒ උපුලී කවුද? කියන්නේ මේ කවුද උපුලි කියලා කෙනෙක්ගේ නමක් කිව්වා. නෑසියෙකුදු නෑ, යෙහෙලියෙකුදු නෑ, දන්නා තරමින් කවුරුත් නෑ. එහෙනම් කවුද මේ ජීවමාන ලිය තඹරාවක්ද මේ උපුලි? බලන්න මේ ගෑනු කෙනා හිතන විදිහ මම මේක මනෝවිද්‍යාවටත් සම්බන්ධ කරගන්න පුළුවන් හින්දා හිතන්නේ යා රණ්ඩු වෙන්නේ නැහැ, කෑ ගන්නෑ. යා හිතලා බලනවා කවුද මේ කියලා. අප වෙනුවෙන් ඔබ දහඩිය හෙලන අටහෝරාවේ ඔබ හට ලං වුණු නන්නා දුනනා සැලලලියක් දෝ ඒ උපුලි කියලා. හැබැයි ඉතින් දැන් කාලේ මෙහෙම හීනෙන් කාගේ හරි නමක් කිව්වොත් භයානකයි. මොකද දැන් නෝනලා හැමෝටමත් ෆෝන් තියෙනවා. ඒක එතකොට මේ රෙකෝඩ් කරගන්නත් පුළුවන්. මේ සින්දුව කියන කාලේ ඒවත් තිබුණේ නැහැ. එයා ඉතින් හිතනවා මේ උපුලි කවුද කියලා. හීනෙන් දොඩවන එක, හීනෙන් කතා කරන එක ගොඩක් වෙලාවට වෙන්නේ ගැඹුරු නින්දේදී. ඉතින් ඒක ඇත්තටම හොඳ නැහැ. මේ කියන්නේ මේ දිගින් දිගටම මෙහෙම හීනෙන් කතා කරනවා කියන්නේ එක් පොඩිචි අසනීප ගතියක්. ඒකට ප්‍රතිකාර ලබා ගන්න පුළුවන්. දැන් නින්ද යන්නේ නැහැ කියන එකනේ ප්‍රධානම ප්‍රශ්නයක් තියෙන්නේ. ඒතකොට නින්ද යන්නේ නැති එකට ඇත්තටම අපිට කරන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා. පළවෙනිම එක තමයි නිදියාන ඇත්තටම නින්ද සඳහා විතරක් භාවිතා කරන්න ඕනේ. දැන් ඇඳ උඩ ඉඳගෙන බතුත් කනවා නම්, ඇඳ උඩ ඉඳගෙන ටීවීත් බලනවා නම්, ඇඳ උඩ ඉඳගෙන පොතුත් කියවනවා නම්, ඇඳ උඩ ඉඳගෙන රණ්ඩුත් වෙනවා නම්, ඇඳේ ඉඳගෙන ඔළුව පීරනවා, ඔය සියලුම දේ ඇඳේ නම් කරන්නේ නින්දට සඳහා පමණයි ඇඳ තියෙන්නේ කියන එක ඔළුවට එන්නේ නැහැ. ඒ වගේම නිදි පරිසරය ඊටාම සෞම්‍ය එළියක් සහිත කාමරයක්. අපි හැමෝටම එහෙම කියන්න බෑ. ඉතින් අපි මධ්‍යම පාන්තික සහ මම මගේ වැඩසටහන් බලන ඉන්නවා ගොඩක් අඩු ආදායම්ලාභීන් අතර මගේ වැඩසටහන් බලන අය ඉන්නවා. ඉතින් ඒගොල්ලොන්ට අපි තනි කාමර තියෙන ගේක ඉන්න කිව්වට ඒක ප්‍රායෝගික නෑ. නමුත් පුළුවන් තරම් මේ පරිසරය සංසුන් කරගන්න විශේෂයෙන්ම මේ දැන් අපි එක තැන ඉඳගෙන වැඩි වෙලාවක් හුස්ම ගන්න ඇඳේ ඉඳගෙන. හැබැයි ඇඳේ ෂීට් එකම මාරු කරන්නේ මාස ගානකින්. නේ? එතකොට වැලි සමහර ඒ වගේ මුහුදු වෙරළට වඩා වැඩි තිබුණා ඇඳේ. එච්චරට පාගලා ළමයි පාගලා ඉතින් ඇඳේ නිදි යනකොට ඒක දැනෙනවා. ඒක නිසා පිරිසුදු ඇඳ ඇතිරිලි කියන්නේ ගණන් ඇඳ ඇතිරිලි නෙමෙයි මම කියන්නේ පිරිසුදු ඇඳ ඇතිරිලි. ඒක හරිම වැදගත් දෙයක්. ඒක ඒ විදිහට පාවිච්චි කරන්න. ඊළඟට දෙවෙනි එක තමයි මේ මම කාරණා දෙකක් කිව්වා. තුන්වෙනි එක සැහැල්ලු ආහාරයක් ගන්න. ඔය කෝපි, බුලත් පිට, බර ආහාර ඒ වගේ මත්පැන් ගන්න එක හොඳ නෑ නිින්ද ආසන්නයේදී. එතකොට නිින්ද කියන එක දුරස් වෙනවා. ඊළඟට නිින්දට දැන් නිින්ද යන්නෙම නැත්නම් නිින්දට එරෙහිව ඔබ ප්‍රතිරෝධයක් ඇති කරගෙන මට නිින්ද යන්නේ නෑනේ මම පොතක් කියවනවා. මට නිින්ද යන්න ඕනෙම නෑ කියලා නිින්ද ඕනේ නෑ කියලා හිතන්න. ඒක හරිම හොඳයි. ඇයි කියන්නම් එතකොට ඒකට ප්‍රතිවිරුද්ධව ක්‍රියා කරන එක. ඊළඟට දැන් පාඩම් කරනකොට නේද අපිට නිදිමත එන්නේ. ගොඩාක් වෙලාවට පාඩම් කරනකොට පොතක් කියනකොට නිදිමත එනවා. ඇයි මොළයට විවේකයක් අවශ්‍ය නිසා. අපි පාඩම් කරන දේ මතක තියාගන්න. ඒකත් short term memory, long term memory කියලා දිගු කාලීන මතකය, කෙටු කාලීන මතකය කියලා මතකයේ කොටස් දෙකකට බෙදලා අතන කොටස් තුනකට බෙදනවා. sensory memory, short term memory, long term memory කියලා. ඒවා මම කලින් වීඩියෝස් වල කතා කරලා ඇති. ඉගෙන ගන්න ළමයින්ට ඒවා හරිම වැදගත්. මේ අපි පාඩම් කරපු දේවල් මොලේ නැවත මතක් කරගන්න නිින්ද හරි උපකාරයක් වෙනවා. දැන් විවේකයක් ඕනේ නිසා තමයි අපිට නිින්ද යන්න ඕනේ කියලා කියන්නේ. ඉතින් නිින්ද කියන්නේ වගේම සිරුරටත් ඉතාම අත්‍යවශ්‍ය දෙයක්. නිින්ද ආසන්න වෙද්දී ගොඩක් ජලය පානය කරන්න එපා. ඒක ඒ තරම් හොඳ නෑ. දැන් අර නිින්දෙන් ඇවිදින්න අයට නැගිට වෙන්න තමයි අර තෙත ගෝණියක් ඇඳ ළඟ දානවා. ඒ වගේ ඉස්සර කාලේ දේවල් තිබුණා. නමුත් දැන් නම් ඒකට මනෝවිද්‍යානුකූල අභ්‍යාස තියෙනවා.
සුදුසුකම්ලත් මනෝවෛද්‍යවරයෙක් හෝ උපදේශකවරයෙක් වුණ ගැහුණාම නිින්දෙන් ඇවිදින එක, නිින්දෙන් කතා කරන එක, ඒ වගේම නිින්දෙන් රණ්ඩු දබර කරන එක බේර ගන්න පුළුවන්. ඉතින් දැන් ඒ වගේම නිින්ද ගැන තව ආකල්ප තියෙනවා. හොඳ ඇල් වතුරෙන් ඇඟ හොදගෙන පිරිසිදු වෙලා ඇඳට ගියාම දත් මැදලා කොණ්ඩේ ගොතාගෙන, එහෙම නැත්නම් පිරිමි ළමයි නම් කොණ්ඩේ ගොතාන්න බෑනේ. දිගට තියෙන අයත් ගොතන්න පුළුවන්. නැති අය කොණ්ඩේ ලස්සනට පීරගෙන පිළිවෙලකට මම දැන් නිදියන්න ලෑස්ති කියන මානසික ඇනෝම ඇති කරගන්න. ඒ වගේම මම මේ නිින්ද ගැන අද කතා කරන්න ප්‍රධාන හේතුවක් තියෙනවා. මේ කොවිඩ් කාලේ මම දන්න හඳුන්න මගේ යෙහෙලියා ඔක්කොම වැඩ ඉවර කරලා උදේ 10 විතර වගේ වෙනකොට නිින්දට ගියා. නිකම්ම යාට නිින්ද ගියා. දැන් වැඩ පටන් අරගෙන යාට මොනම විදිහකින්වත් මේ නිින්ද නවත්ත ගන්න බෑ. ඉතින් සති දෙකක් විතර යාට මට මේ එයාට උපදේශන සේවා සපයන්න උනා. හේතුව දැන් එයාට නිින්ද පාලනය කරන්න බෑ. මම ඕගොල්ලන්ට හැමදාම කියනවා මොළේ රටා හැදෙනවා කියලා, NLP වෙනවා කියලා. නියුරෝ ලින්ග්විස්ටික් ප්‍රෝග්‍රෑමින් කියලා ඔළුවේ රටා හැදෙනවා. ඔළුවේ පැටර්න් හැදෙනවා. දැන් මේ වෙලාව උදේ 10යි දැන් නිදිය ගන්න වෙලාව. අපේ ජීව විද්‍යානුකූල ඔරලෝසුව අනිත් පැත්තට කැරකෙනවා. ඒ වගේම මේ නිින්ද ගැන අක්‍රමිකතා තියන අය රාත්‍රී වැඩමුර සීමා කරන එක හොඳයි. ඒවා ප්‍රධානින් එක කතා කරලා කරගන්න පුළුවන්. ඒ වගේ සමහර අයට ලොකු ප්‍රශ්න තියෙනවා. ඉතින් මේ ප්‍රශ්න වලට ඇත්තටම උත්තර හොයන්න ඕනේ. ඒ උත්තර එහෙම නොවුනොත් නිින්ද කියන අවශ්‍යම සාධකය නැති වෙලා අපිට ලෙඩක් හැදෙන්න පුළුවන්. ඇත්තටම අපි කයින් මනසින් නිරෝගී වෙන්න ඕනනේ. එහෙමනේ දැන් මේ ජීවිතය අරගෙන යන්න ඕනේ. ඊළඟට මම ඕගොල්ලන්ට කියන්න ඕනේ මේ දැන් අපි දුෂ්කර කාලයකට මුහුණ දෙනවා. කොවිඩ් එක අපි ජීවත් වෙන්න පුරුදු වෙන්න වෙනවා. නේද? ඉතින් ඒක නිසා කොහොම හරි අපි මේක අපි අවුරුද්දක් විතර අපේ සියලු අවුරුද්දක් එකමාරක් වෙන්න පුළුවන් අපි ප්‍රාර්ථනා කරමු. ඉක්මනට කොවිඩ් අපේ රටෙන් තුරන් වෙලා යන්න කියලා. නේද? අපි හැමෝම විශ්ව ශක්තිය විශ්වාස කරන අය. ඒ වගේම හොඳ දේ කරොත් හොඳ දේ ලැබෙනවා කියන එක විශ්වාස කරන අය. පරිසරයට රිදෙව්වොත් ආපහු අපිට රිදෙනවා කියන එක විශ්වාස කරන අය. ඒක නිසා මම හිතන්නේ අපිට පුළුවන් වෙයි මේ මට්ටම ළඟාවෙන් බලන්න. අපේ ජන ජීවිතේ නතර වුණ හින්දා අපි හැමෝම ප්‍රශ්න ගොඩකට මුහුණ දෙනවානේ. අපිට කඩේකට ගිහින් බනිස් එකක් ගත්තත් අපේ නම ලියන්න ඕනේ, දුරකථන අංකය ලියන්න ඕනේ. ඊට පස්සේ පිටිපස්සෙන් එන කෙනා ඒව බලාගෙන නැති ප්‍රශ්න ඇති වෙනවා. මම ඒක දන්නවා. සමහර අය මට කලින් ගියපු කෙනාගේ නම්බරේ බලාගෙන කෝල්ස් දීලා ප්‍රශ්න ගොඩක් ඇති වෙලා තියෙනවා. ඉතින් මේ අලුත් සමාජ පුරුදු අපිට ඇති කරගන්න වෙනවා නේද? ඒව ඔක්කොමත් එක්ක අපි කොහොම හරි ඉස්සරහට යන්නත් ඕනේ. අපි රටක් විදිහට හිතන්න ඕනේ, අපේ අනාගතය ගැන හිතන්න ඕනේ. එකට අපි මූණ දෙනු නෙවෙයි. මම සමාජලාට හිතෙනවා දුම්බීම තහනම් කියලා බස්සල ගහන්න ඕනේ වෙන රටක, විනීතව හැසිරෙන්න කියලා පාරේ ගහන්න ඕනේ රටක මේ විදිහ ආකල්ප අපිට හදන්න පුළුවන් වෙයිද? තමන්ගේ ආකල්ප තමන් හදා ගනීද? දැන් ඒකෙම මම එන්නේ ඊට වඩා වෙනස් මාතෘකාවකට. මම ඕන තරම් දකිනවා ওই ඩිලිවරි වෑන් යනකොට අපි ඊට පිටිපස්සෙන් එලවගෙන යනවා නම් අපි දකිනවා වතුර බීලා වතුර ප්ලාස්ටික් වතුර බෝතලේ පාරට මුදා හරිනවා. ඒ වගේම මේ ළඟදී දවසක මම දැක්කා මම මේත් එක්කම මේ ආකල්ප ගැනත් කතා කරන්න. මට හිතෙන්නේ එහෙම අයට හොඳට නිින්ද යනවාද කියලා. ඒකයි මම මේක කතා කරන්නේ. ඊටාම තරුණ යුවලා පැන්ඩා කාර් එකකින් ආවා. දැන් මගේ ළඟ නම්බරේ තියෙනවා. නමුත් අදට මම නම්බරේ දෙන්නේ නැහැ. ඊට පස්සේ ඒගොල්ලෝ ඒ වැඩේ කරොත් මම ෆොටෝ එකක් එක්කම Facebook එකේ මගේ account එකේ දානවා. බයම්ම නැතුව මම මේ කියන්නේ රිදී ඊයම් පාට පැන්ඩා කාර් එකක් නැවැත්තුවා. මේ තරුණ දෙන්නා වටපිට බැලුවා. මටත් ඉතින් මේ පාන්දර ඒ වෙලාවේ මෙච්චර පාන්දර මොකටද මේ තරුණ ගෑන් ළමයෙකු පිරිමි ළමයෙකු කියලා මම හිතුවේ කනතුරක් වෙන්න ඇති කියලා, කරදරයක් වෙන්න ඇති කියලා. මම චුට්ටක් ඈතට වෙලා බලන් හිටියා. 5යි කාලට විතර ඇති ඒ වෙලාවේ. මේගොල්ලෝ බලන්නේ මේගොල්ලෝගේ කුණු එක පාරේ තියලා යන්න තැන. කොච්චර කැතයිද බලන්න. ඩිකිය ඇරලා කුණු බෑග් දෙක එළියට ගන්නකොට මම දැක්කා. මමත් ඉතින් එබිලා බලන් ඉන්න හින්දා මේගොල්ලන්ට දැන් මේක එළියට දාන්න විදිහ නැහැ. මගේ දිහා රවල බලාගෙන කාර් එකත් සැර දාගෙන ගියා. ඉතින් ඒ වුණාම මම නම්බරේ ලියාගත්තා. නම්බරේ මතක තියාගත්තා. ඊළඟ දවසේ මම කියන ඔන්න මම මේ දෙන්නත් මේක අහනවා නම් ඒගොල්ලන්ටත් එක කියන්නේ ඒ විදිය දේවල් කරනවා නම් ඒගොල්ලන්ටත් එක කියන්නේ ඒ විදිය දේවල් කරන්න එපා. ඊළඟට මම ඊළඟ සීරීස් එකෙන් කතා කරනවා පිළිකා කාරකයක් විදියට ප්ලාස්ටික් කොයිතරම් අපිට අහිතකර දෙයක් නිර්මාණය කරනවාද කියන එක. ඔය රීසයිකල් කරන ප්ලාස්ටික් භාජනවල කෑම දාගෙන යන්න එපා. ඒ වගේම ප්ලාස්ටික් භාජනවල උණුවෙන් කෑම දාගෙන යන්න එපා. ඔය පුටුවක් ගන්නවා බේසමක් දෙනවා කියලා දෙන ඒවා එක පුටුවකින් බේසම් ගොඩක් හදන්න පුළුවන් තුනී ප්ලාස්ටික්. ඒවා අතිශය අහිතකරයි අපේ සිරුරට. ඒ ගැන මම විශේෂඥ වෛද්‍ය උපදෙස් අරගෙන
ඊළඟ හොඳ වීඩියෝ එකක් ඉස්සරහට කරනවා තව සතියක් වගේ ඇතුළත අපිටත් මේ කොවිඩ් නිසා ටිකක් පොඩි පොඩි ප්‍රශ්න ටිකක් තියෙනවා. ඒවා ඉවර වෙච්ච ගමන් මම ඒ ගැන කතා කරනවා. ඉතින් බොහොම ස්තුතියි අද දවසේ මාත් එක්ක රැඳිලා හිටියට හැමතිස්සෙම වීඩියෝ දාන්න නැද්ද කියලා අහන විදේශ රටවල් වල පදිංචි මගේ ආදරණීය සහෝදර සහෝදරයන්ට ලංකාවේ පදිංචි ආදරණීය සහෝදර සහෝදරයන්ට ගැහණු පිරිමි ભેදයක් නැතුව මට ආදරය කරන මහා ගොඩක් අය ඉන්නවා. ඔගොල්ලෝ හැමෝටම මම මේ හැමදාම ගෙනියන්න පණිවිඩයක් දෙනවා. ගොඩක් අය ආසයි ගෙනියන්න දෙන පණිවිඩයට. අද මම දෙන පණිවිඩය තමයි කුඩේකට බෑ වැස්ස නවත්තන්න. හැබැයි කුඩේකට පුළුවන් වැස්ස යට අපිට ඉන්න පහසුකම් සලස්සලා දෙන්න. අවුව යට අපිට ඉන්න පහසුකම් සලස්සලා දෙන්න. ඒ වගේම තමයි විශ්වාසය කියන්නේ හැමතිස්සෙම සාර්ථකත්වය නෙවෙයි. හැබැයි බොහෝ විට විශ්වාසය තියෙනවා නම් අභියෝගවලට මුහුණ දෙන්න අපිට ශක්තියක් ලැබෙනවා. ඒක නිසා කිසිම මොහොතක විශ්වාසනීය බව අතහරින්න එපා. පුළුවන් කියන හිතවිල්ල අතහරින්න එපා. ඔව් ඔබට පුළුවන්. එහෙම හිතලා ඔබත් එක්ක ඉස්සරහට යන්න. ආයෙමත් දවසක මේ විදිය වීඩියෝ එකකින් ඔයගොල්ලෝ හම්බ වෙන්න එනවා. ගින් එන්න.